දැන් සුන්දරයි මං ආව කලු නැවතත්. මේ එක දවසින් ඉදෙන්න මුන් බෙහෙත් ගානවා කැනටත්. අද පාරු පැදන් යන එවුනුත් හූ කියනවා නැවටත්. මං බැස්සම පිටියෙන්ම දෙදරනවා දැනටත්. එදා වෙද පප්පත් අරන් ගියලු දාන ලෝකෙ ගැට්ටෙන්. ඒ දෙවිවරු වෙලා කවුද ලෝකෙ හදලා රූපේ මැට්ටෙන්. මේ හැඩකාර පයිලට් ලෑන්ඩ් කෙරුවා එක තට්ටෙන්. වල්ලූරේ දැක්කම් පොළගහ හිට ගනව නැට්ටෙන්. කෘන්තක රදනක පුරස්චාරක මං චාරක. ලිල් රෝ මේ ප්‍රභා නැතුව කොහෙද රැප් සාර්ථක. ප්‍රශ්නේ තමයි ආර්ථික හසුසර නැගලා හාල් මිල. සිවුරු නැතත් හිටියා මිනිස්සු මේ ලෝකෙ ධාර්මික. බලපන් උඹේ මගේ කාලේ මගේ වදන් පුස්තකාලේ. හිත දුවන හැම තැනම නිකන් සේලයින් උණ්ඩ වගේ. චරත් විරස් එක ගෙවුණා මගේ සොඳුරු බාල කාලේ. කොහෙද ගහන් ගියා ආලේ නිකන් මුත්ත වාගේ. අනාථයම් සාත්‍යම් සත්‍යම් සියම් සුන්දරම්. කුකුල්ලොන්ගේ මගුල දාට නරියට ජය මංගලම්. වෙරි කුකුල්ලෝ නරි කනවා මනමාලිව හංගපන්. වඳින්න ගිය දේවල් දැන් ඔළුවේ ඉඳන් වඳපන්. අපි වර්තමානයේ කියන දේවල් අනාගතේ වෙනවා. ඕකව නවේ වාට් වහපන් එතකොට ලෙඩේ හොඳ වෙනවා. ප්‍රභාගේ රැප් තවත් එනවා වදන් ඔක්කාරට එනවා. වෙන එකෙක්ගේ බඩේ අමාරුව තවත් කොහෙද එකෙක් රෙනවා. මී ගමුවේ අපි නොදන්න හුරු ලයිස්සාලය. රාට කන්න කැමති උන් පෙරිය මුල්ලෙන් කාලයයි. අපි ගැන මල්ලි උඹලා දන්නේ අංශ භාගය. අපි රැප් දුන්නොත් ගස් ගල් කඳු පිටින් ආයයි. ඉන්නේ ටික කාලයයි සමහරුන් දාලයයි. පොළොවේ ඉඳන් ආයයි. ඔව් ආය ආයයි. ආයෙත් නායයි. ආය ආය නායයි. ඔව් පුත්තෝ සිරාවටම නායයි. Start from the beginning දෙන්නේ රියල් වදනින්. කන්නේ බොන්නේ නෑ පස්සේ හොයන් යනවා විටමින්. විශ්වාස කරන්න එපා දෙයක් ඇහුව පමණින්. වම් කනින් ඇහුවනම් පිට කරපන් දකුණින්. හරිම සරල මිනිස්සු අපි ළඟ නෑ ලොකු සීන්. වෙන උන් වගේ මම වැටුන් නෑ උඩ ගිහින්. මිනිස්සු නම් වැරදි කරලා කවුරුත් නෑ ගොඩ ගිහින්. කට නැත්තම් මල්ලි අපිව බල්ලොත් ඇදගෙන ගිහින්. හෝඩියවත් දන්නේ නෑ සමහරුන්ගේ හෙන සයිස්. දැම්මොත් මම ට්‍රැක් එකක් ගැව්වා වගේ ඩයිනමයිට්. ඔය කෑ ගහන කයි චාණ්ඩු ඕන එකේ මට බයි. බෙල්ල නැතත් අපි හුඩ් එකේ කොල්ලන්ගේ කඳ ෆයි. නංගියා කවුද අවංකයා චණ්ඩි වට කර මන කිව්ව සංඝයා. ගොඩක් චණ්ඩි ආගයා ගොඩක් එවුන් මර්ගයා. මම ආසම කොටු පැන පැන බෝ කරන්න වර්ගයා. සොඳුරු හැඩ කන්ද මාත මමයි එහෙම තමයි ආස. අන්තෝ ජටා බහි ජටා වටේම අපහාස රැප්. ගැලපිලේ රහස ප්‍රභා මී ගමුවේ ආස. මං ආව මොකෝ රැප්පා උඹේ හිතේ කහට. හරකුන්ට දුන්නා මං පුන්නක්කු කන්න. මට තැනි තල්ලාවක් සිංහල රැප් කන්ද. ඇට බර තෙත බර නැටි බර ඇරියම හුත්තෝ මං සිය බලාගෙන ආවෙම නැද්ද? මී ගමුවේ අපි නොදන්න හුරු ලයිස්සාලය. රාට කන්න කැමති උන් පෙරිය මුල්ලෙන් කාලයයි. අපි ගැන මල්ලි උඹලා දන්නේ අංශ භාගය. අපි රැප් දුන්නොත් ගස් ගල් කඳු පිටින් ආයයි. ඉන්නේ ටික කාලයයි සමහරුන් දාලයයි. පොළොවේ ඉඳන් ආයයි. ඔව් ආය ආයයි. ආයෙත් නායයි. ආය ආය නායයි. ඔව් හුත්තෝ සිරාවටම නායයි. අවුල වෙලාවේ මේ අවුව වෙලාවේ රැප් අවුලක් ලංකාවේ ගිනි ගත්තොත් මුසාවේ. කෝ ඇත්තොත් මුසාවේ දුක දැක්කොත් හිනාවේ. අපි දැක්කොත් උසාවි රැප් දැම්මොත් සුනාමි. ගංගාවයි මහ මුහුදයි ආවේ නම් එක් වෙලා. ප්‍රභා තමයි සුනාමි වගේ රැප් දෙන එක්කෙනා. සාසන චීවරේ දහම සිසිල රැක්කේ නෑ. කහ ඉරේ යට කරලා පස්සේ කියනවා දැක්කේ නෑ. ආදි තපර ලායිලක් දීති තපර ලායිලක්. මා දවාලේ පගා ගහයි පිස්සු රාලා හාමිලා. ඩිස්කෝ ඩාන්ස් නාගිනා මේ බෝම්බ නම් පාදිම. මේ යක්කු එලව ගන්න බැරිලා පිස්සු හැදිලා සාමිලා. අහක් කරොත් තාච්චි උඹේ ගෙදර උන්ට කීර්තිය. හිත හොඳ කොල්ලා නම් මෙහි ප්‍රභාගේ ප්‍රතිමූර්තිය. සමහරුන්ට කේන්තිය ලිල් රෝමි සෙත් සාන්තිය. රහත් වෙන්න හැමෝගෙම පාර උනේ සුස්තිය. ඔළුවේ කූ අඬු නමලා රගයි හැම ඉස්සාම. රැප් කරන්න අරන් හුත්තෝ හැම පිස්සාම. ප්‍රභාගේ මියුසික් දාලා ආපු උන්ට සික්තාම. ඒකයි හුත්තෝ හිතෙන් නැත්තේ යන්න මට විශ්‍රාම. සංගීතය ළඟ මගේ නෑ තණ්හාව. දාලා යන්නේ නෑ මම ආසම රට ලංකාව. අඳුරනවා මුන් මාව මී ගමු රැප් ගංගාව. ලංකාව උතුරන්න රැප් තියෙනවා මං ගාව. මී ගමුවේ අපි නොදන්න හුරු ලයිස්සාලයයි. රාට කන්න කැමති උන් පෙරිය මුල්ලෙන් කාලයයි. අපි ගැන මල්ලි උඹලා දන්නේ අංශ භාගය. අපි රැප් දුන්නොත් ගස් ගල් කඳු පිටින් ආයයි. ඉන්නේ ටික කාලයයි සමහරුන් දාලයයි. පොළොවේ ඉඳන් ආයයි. ඔව් ආය ආයයි. ආයෙත් නායයි. ආය ආය නායයි. ඔව් හුත්තෝ සිරාවටම නායයි. මී ගමුවේ අපි නොදන්න හුරු ලයිස්සාලයයි. රාට කන්න කැමති උන් පෙරිය මුල්ලෙන් කාලයයි. අපි ගැන මල්ලි උඹලා දන්නේ අංශ භාගය. අපි රැප් දුන්නොත් ගස් ගල් කඳු පිටින් ආයයි. ඉන්නේ ටික කාලයයි සමහරුන් දාලයයි. පොළොවේ ඉඳන් ආයයි. ඔව් ආය ආයයි. ආයෙත් නායයි. ආය ආය නායයි. ඔව් හුත්තෝ සිරාවටම නායයි.